කරගෙන ඇඟ කෙට්ටු කරගෙන බර අඩු කරගන්න ගමන් රසවත් නූඩල්ස් එකක් කන්නවත් කැමතිද? ඉතින් මේක නූඩල්ස් කන ආසාවෙන් හිටපු නමුත් ඩයට් කරන බර අඩු කරගන්න ඇඟ කෙට්ටු කරගන්න වර්ක්අවුට්ස් කරලා ගොඩාක් මහන්සි වෙන ඔයාට නූඩල්ස් කන්න බැහැනේ. මොකද නූඩල්ස් කියලා කියන්නේ අපිට ඇඟ අඩු කරගන්න ඩයට් එකට හොඳම නැති කෑමක්. ඉතින් කොහොමද රස නූඩල්ස් එකක් කන ගමන් ඇඟත් කෙට්ටු වෙන්නේ කියලා බලමුද? මේක ඒ වගේ නූඩල්ස් එකක්. කැලරීස් වලින් අඩු ඒ වගේම ගොඩාක් පෝෂ්‍යදායී තමන්ගේ ඇඟට අවශ්‍ය කරන ගොඩාක් පෝෂක පදාර්ථ ලබා ගන්න පුළුවන්. අඟ කෙට්ටු කරන බර අඩු කරන්න ගොඩාක් උපකාරී වෙන රස නූඩල්ස් එකක්. අපි බලමු මේ රස ඩයට් නූඩල්ස් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ නූඩල්ස් එක හදාගන්න ප්‍රධාන අමුද්‍රව්‍ය විදිහට පාවිච්චි කරන්නේ සුකිනි. ඉතින් ඔයගොල්ලෝ සමහර වෙලාවට මේක අහලා තියෙන එළවලුවක් වෙන්න පුළුවන්. සමහරව අහලා නැති වෙන්න පුළුවන්. මේක කියුකම්බර් වගේ අර ගර්කින් කියන කියුකම්බර් එක වගේ. නමුත් මෙන්න මේ වගේ මෙතන එකතු වෙලා තියෙනවා ටිකක් ඇම්බරිලා වගේ. අන්න ඒකෙන් තමයි මේ සුකිනි ගෙඩිය අඳුර ගන්න පුළුවන් පිපිඤ්ඤා එක වෙන් කරලා. මොකද ගර්කින් කියන එකත් මේ වගේම නිසා. ඉතින් මේ සුකිනි ගෙඩිය හොඳින් වොෂ් කරලා දෙපැත්තේ තියෙන කොන මේ විදිහට අයින් කරගන්නවා. මේ විදිහට දෙපැත්ත අයින් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ විදිහටම සුකිනි ගෙඩිය කපලා හදාගන්න. නැත්නම් ඒක අපිට හීනි තීරු විදිහට ගන්න අවශ්‍ය නිසා මම මේක දෙකට කපලා ගන්නවා. මොකද මේක ටිකක් අමාරුයි දිගට තියෙද්දි කපා ගන්න. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට පිහියෙන් හරිම තුනින් පෙති වශයෙන් මේ සුකිනි ගෙඩිය කපා ගන්නවා. ඉතින් සුකිනි ගෙඩිය මේ විදිහට කපා ගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලා ගාව තියෙනවා නම් පීලර් එකක් අනේ පීලර් එකකිනුත් මෙන්න මේ වගේ හීනියට චුටි පෙති වශයෙන් කපා ගන්න පුළුවන්. දැන් මම මේ සුකිනි ගෙඩියම සම්පූර්ණ පෙති වශයෙන් කපා ගත්තා. දැන් හීනි පෙති ගොඩක් එකට තියලා මෙන්න මේ විදිහට තීරු වශයෙන් කපා ගන්නවා. නූඩල්ස් එකක් වගේ එන විදිහට. මේක ස්පැගටි එකක් වගේ ටිකක් මහතට කපා ගන්නත් පුළුවන්. නැත්නම් හීනියට තමන්ට පුළුවන් තරම් හීනියට මේක කපා ගත්තම හරි රහයි නූඩල්ස් වගේමයි. පීලර් එකකින් නම් මෙන්න මේ විදිහට පීල් ඔෆ් කරගන්න පුළුවන්. එතකොටත් මේ විදිහට හීනි තීරු වෙනවා. ඒකත් අමාරු නම් ඔයාලට ග්‍රේටර් එකක් තියෙනවා නම් මෙන්න මේ වගේ ග්‍රේට් කරලා ගන්න පුළුවන්. හැබැයි නූඩල්ස් වගේම නෙමෙයි එන්නේ. ටිකක් ඊට වඩා චුටි කෑලි විදිහට තමයි එන්නේ. නැත්තම් සුකිනි නූඩල්ස් හදන මෙන්න මේ වගේ මැෂින් තියෙනවා කඩේ. ඉතින් එතකොට ඒකෙන් ඔටෝමැටිකලි ලස්සනට නූඩල්ස් වගේම එනවා. නැත්තම් ඔයාලට මේ මම හදනවා වගේ හීනි තීරු වශයෙන් එකින් එක අරගෙන කපලා ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ මම ඒ වගේ පිහියකින් හීනි තීරු විදිහට කපලා ගත්ත සුකිනි නූඩල්ස් ටික. දැන් සුකිනි නූඩල්ස් ටික අපි නූඩල්ස් එක හදාගන්න යන්නේ. මම පෑන් එක හීට් වෙන්න තියලා මේ වගේ බටර් වලින් මේස හැඳි භාගයක් වගේ එකතු කරගත්තා. ඉතින් ඔයාලට පුළුවන් මේකට පිරිසිදු පොල් තෙල් හෝ පිරිසිදු ඔලිව් තෙල් මේස හැන්දක් වගේ එකතු කරලත් හදාගන්න. බටර් ටික මෙල්ට් වෙද්දි හීනියටම කපාගත්ත සුදු ලුණු බික් 4-5ක් මම එකතු කරගන්නවා. ඉතින් ඔයගොල්ලෝගේ රස අනුව සුදු ලුණු අඩු වැඩි කරගන්න පුළුවන්. මොකද සුදු ලුණු කියලා කියන්නේ weight loss කරන කෑමක්නේ. ඊට පස්සේ බීලුණු ගෙඩියකින් චුටි බීලුණු ගෙඩියකින් භාගයක් හොඳින් chop කරලා මේ විදිහට ඒකත් එකතු කරගෙන සුදු ලුණු ටිකත් එක්ක මේක හොඳින් බටර් එකේ fry වෙන්න දෙනවා. මේක හරිම රසයි. හොඳ සුවඳක් එද්දි මෙන්න මේ විදිහට මම ඒකට එකතු කරගන්නවා අපේ අර ස්පැගටි වගේ හදාගත්ත සුකිනි නූඩල්ස් ටික. මේ සුකිනි නූඩල්ස් ටික මේ විදිහට එකතු කරගන්නවා පෑන් එකට. ඉතින් මේ සුකිනි ගෙඩිය ඔයාලට ග්ලෝමාක් සුපර් මාකට් එකේ හොයාගන්න පුළුවන්. ලේසියෙන්ම ගොඩක් වෙලාවට මම ග්ලෝමාක් එකෙන් තමයි ගන්නෙ. ඒ වගේම ස්පා සුපර් මාකට් එකේ තියෙනවා. සමහර වෙලාවට කීල්ස් එකේ ආපිකෝ එකේ වගේ මේ සුකිනි ගෙඩිය හොයාගන්න පුළුවන්. ඊට පස්සේ මේ සුකිනි ටික අපි හොඳට ෆ්‍රයි වෙන්න දෙනවා. අපේ අර ලුණුත් එක්ක බටර් එකත් එක්ක හොඳට ස්ටර් ෆ්‍රයි වෙන්න දෙන්න විනාඩි 2ක් වගේ. ඊට පස්සේ හිමාලයන් පින්ක් ලුණු වලින් ඔයාලට කැමති විදිහට ලුණු එකතු කරගන්න පුළුවන් අඩු වැඩි වශයෙන්. ඉතින් මම හිමාලයන් පින්ක් ලුණු තේ හැඳි භාගයට වඩා චුට්ටක් වැඩිපුර එකතු කරගත්තා. ඒ වගේම ගම්බිරිස් ටිකක් එකතු කරගන්නවා. සැර අකමැති කෙනෙක් නම් ගම්බිරිස් ස්කිප් කරන්න පුළුවන්, ඔමිට් කරන්න පුළුවන්. ඒ වගේම
කෑලි මිරිස් චුට්ටක් එකතු කරගත්තා. මම කැමති මේක සැලට කන්න. ඒ නිසා ඒ ටික මෙන්න මේ විදිහට ටක් ගාලා ස්ටාර් ෆ්‍රයි කරගන්නවා. සුකිනි බර අඩු කරගන්න අපිට උදව් වෙන්නේ මේකේ ගොඩාක් තියෙන වතුර අර පිපිඤ්ඤ වගේම තමයි. ඉතින් මේක ගොඩාක් තන්තු වලින් බහුල එල්බලු වර්ගයක්, පළතුරු වර්ගයක් කියලා සමහර මේක හඳුන්වනවා. වැඩිපුර වතුර આવොත් වතුර ටික අයින් කරලා මේක මේ විදිහට හදාගන්න. දැන් මේකට මම චූටි තක්කාලි ගෙඩි 4ක් වගේ කපලා එකතු කරගන්නවා. ඉතින් ඔයාලට තක්කාලි කියන එකත් අවශ්‍යම නැහැ මේකට දාගන්න. නමුත් තක්කාලි කියලා කියන්නේ අපිට weight loss කරගන්න උදව් කරන එළවලු වර්ගයක්. ඉතින් ඒ නිසා මම තක්කාලිත් මේකට එකතු කරගෙන මේක හොඳින් කුක් වෙන්න දෙනවා ටිකක් වෙලා. වතුර ඉනුවත් ඔයගොල්ලෝ වතුර අයින් කරගන්න. ඒ වගේම මම මේකට ක්‍රීම් චීස් චුට්ටක් එකතු කරගත්තා. අත්‍යවශ්‍යම නැහැ. ඒ වගේම බිත්තරයක් එකතු කරගත්තා. ඒකත් අත්‍යවශ්‍යම නැහැ. මේ දෙකම මම එකතු කරගන්නේ මේ නූඩල්ස් එකේ රසය සහ නියුට්‍රිෂස් වැඩි කරගන්න, පෝෂණය වැඩි කරගන්න. මොකද බිත්තර කියලා කියන්නේ ගොඩාක් නියුට්‍රිෂස් තියෙන දෙයක්. ඉතින් ඒකත් මේකට එකතු කරගත්තාම මගේ දවසේ ප්‍රෝටීන් අවශ්‍යතාවය සපුරා ගන්න පුළුවන්. ක්‍රීම් චීස් වලින් රසයක්, ඒ වගේම ෆැට් එක මට ලැබෙනවා එකට. ඒ නිසා මේ පෝෂන් එක බැලන්ස් පෝෂන් එකක් කරගන්න තමයි මම මේ දෙක එකතු කරගත්තේ. ඒ වගේම මේ දෙක එකතු කරගත්තාම මේක හරිම රසයි. නමුත් වීගන් ඩයට් එකක් ෆලෝ කරන කෙනෙක් නම් මේ දෙකම ඔමිට් කරන්න පුළුවන්. දැන් මේ ඔක්කොම හොඳින් මික්ස් කරගන්නවා. වැඩිපුර ලුණු අවශ්‍ය නම් මේ වෙලාවේ බලලා හිමාලයන් පින්ක් ලුණු ටිකක් වැඩිපුර එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි විනාඩි 4ක් වගේ පොඩාක් අඩු කාලයක් ඇතුළත හදාගත්ත නූඩල්ස් එක. ඉතින් සුකිනි එක කපා ගන්න නම් ටිකක් වෙලා යනවා. ඒ වුණාට හදන්න ඉක්මනින්ම හදාගන්න පුළුවන්. හරිම ලේසි, හරිම රසම රස ඩයට් නූඩල්ස් එකක්. ඉතින් මේ සුකිනි ගොඩක් ලොකු ගානක් වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔයාලා අනිවාර්යයෙන් මේක try කරලා බලන්න. මේ වෙලාවේ හරිම සුවඳයි මේ නූඩල්ස් එක. ඇත්තටම නූඩල්ස් කනවා වගේමයි මට නම් දැනෙන්නේ මේ නූඩල්ස් එක මම කනකොට. ඉතින් ඔයාලා try කරලා බලන්න. මම හිතනවා අද වීඩියෝ එකටත් ඔයාලා ගොඩක් කැමති වෙන්න ඇති. like එකක් දාන්න, comment එකක් දාන්න. ඔයාලගේ diet කරන යාළුවොත් අතර share කරගන්න. මොකද රසට කන්න කැමති ගොඩාක් දෙනෙක් diet කරන්න අකමැති වෙන එක හේතුවක් තමයි එයාලා කන්න කැමති රසම රස කෑම මිස් වෙන එක. ඉතින් දැන් එහෙම නැහැ. diet කරන ගමන් රසම රස කෑම ඔයාලට වෙනදා වගේම කන්න පුළුවන්. ඔන්න මම දැන් රස බලන වෙලාව. මම දැන් රස බලන්න යන්නේ. නූඩල්ස් වගේමයි. හරිම රසයි. ඉතින් ඔයාලා try කරලා බලන්න. පළවෙනි කමෙන්ට් කරන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම කවිද ඩයට් YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් රසම රස ඩයට් recipes ඔයාලා ළඟටම ගෙන්න ගන්න. අපේ channel එක subscribe කරලා තියාගන්න. එතන තියෙන all bell icon එකත් press කරන්න. එතකොට ඔයාලා වීඩියෝ එකක් upload කරපු සැනින්ම ඔයාලා ළඟට ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් තවත් දවසක මේ වගේ රසම රස ඩයට් recipe එකකින් ඔයාලව හම්බ වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. පරිස්සමින් ඉන්න.